ඔබ රැඳී සිටින්නේ අදත් GJ Spoken English channel එකත් සමගයි. මම සුපුරුදු පරිදි ගිහාන් ජයසුන්දර. අද වීඩියෝ එක වෙන්වන්නේ කෙනෙකුගේ ඉල්ලීමකටයි. මගෙන් අහලා තිබුණා කමෙන්ට් එකකින් ඔයා මාව පිස්සු වට්ටනවා කියලා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. ඔයා මාව පිස්සු වට්ටනවේ. හරි, අපි බලමු කොහොමද ඒක ඉංග්‍රීසි වලින් හරියටම කියන්නේ කියලා. ඒ වගේම ඔබ GJ Spoken English channel එකට අලුත් කෙනෙක් නම් subscribe කොට අදම එකතු වන්න. එතකොට ඔබට ඉතාමත්ම වටිනා ඔබ ඉංග්‍රීසි දැනුමට ඉතාමත්ම වටිනා වීඩියෝස් මම දාපු සැනින්ම ඔබේ ළඟට ගෙන්න ගන්න පුළුවන්. අපි දැන් යමු වීඩියෝ එකට. ඔයා මාව පිස්සු වට්ටනවා කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ you drive me crazy. You drive me crazy. මාව පිස්සු වට්ටනවානේ. Right? You drive me crazy. ඒ වගේම ඔහු මාව පිස්සු වට්ටනවා. එයා මාව පිස්සු වට්ටනවානේ. ඒතර he drives වෙන්න ඕනේ. He drives me crazy. He drives me crazy. ඔහු මාව පිස්සු වට්ටනවා. මොකද කතුරු එක වචනයි ක්‍රියාපදයට ඒ શબ્දයක් දාන්න වෙනවා. He drives me crazy. ඒ වගේම you make me crazy. මේ කරවනවා කියන පැටර්න් එකකින් අපිට ගන්න පුළුවන් මෙතනදී. You make me crazy. ඔයා මාව පිස්සු වට්ටනවා. එතන නම් පොඩ්ඩක් අර්ථය වෙනස් කරලා ගන්න පුළුවන්. දැන් you drive me crazy කියලා කියන්නේ ඒ කියන්නේ එයා කරන වැඩ දිහා දැක්කහම අපේ මොලේ කචල් වෙනවා කියලා අපි කියන්නේ. මොලේ අවුල් වෙනවා. අනේ වගේ මීනින් එකක් ගන්න පුළුවන් අපිට you drive me crazy කියන එකෙන්. දැන් මෙතන මේ ඔයා මාව පිස්සු වට්ටනවා කියනකොට අදහස් දෙකක් එනවානේ. දැන් ඒ කියන්නේ එකක් තමයි මේ ඔයා මාව පිස්සු වට්ටනවානේ. right? මට පිස්සු හැර තමයි නතර වෙන්නේ මෙහෙම ගියොත්. මර එහෙම කියන්නේ. ඒ කියන්නේ දැන් එයා කරොත් කරන්න ඕන නැති වැඩ. ඒ වැඩ දැකලා මොලේ විකාර වෙනවා. අනේ අදහසින් ඔයා මාව පිස්සු වට්ටනවා කියලා කියන්න පුළුවන්. අනිත් එක තමයි මේ ඔයා මාව පිස්සු වට්ටනවා කියලා කියන්න පුළුවන් ටික හොඳ විදිහට. ඒ කියන්නේ ඔයා හැසිරෙන විදිහ, අඳින පළඳින විදිහ, එයාගේ තියෙන ආකර්ශනීයභාවය නිසා ඔයා මාව පිස්සු වට්ටනවානේ. හරි එහෙම කියන්නේ. අර ඒ විදිහටත් කියන්න පුළුවන් නේ. දැන් මෙතනදී make me crazy කියන එකෙන් ගන්න පුළුවන් ඔයා මාව පිස්සු වට්ටනවා. right? You make me crazy. ඔයා මාව පිස්සු වට්ටනවා. You make me crazy. වගේම අපිට ව්‍යාකරණ වෙනස් කරලා දැන් ඇය මාව පිස්සු වට්ටනවා මොනවා හරි දේවල් කරලා තියෙන she drives me crazy කියන්න පුළුවන්. ඒ වගේම ඇය මාව පිස්සු වට්ටනවානේ. ඒ ආකාරයෙන් she makes me crazy කියන්න පුළුවන්. ඉතින් ව්‍යාකරණ වෙනස් කරලා he she ආදි වශයෙන් you they we ඔබට කැමති කතුරු කෙනෙක් දාලා මේක ප්‍රකාශ කිරීමේ හැකියාව තියෙනවා. හරි, එහෙනම් අද ඔබ ඉගෙන ගත්තේ කොහොමද ඔයා මාව පිස්සු වට්ටනවා කියලා ඉංග්‍රීසි වලින් කියන්න කියලා. ඉතින් මේ භාවිතයත් ඔබේ කතනයට එකතු කරගන්න. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔබට සුබ දවසක්.